අපේ රජය විසින් මේ ක්‍රියාත්මක කරන අධ්‍යාපන ප්‍රතිසංස්කරණ පුළුල් ප්‍රතිසංස්කරණයක්, ව්‍යුහාත්මක ප්‍රතිසංස්කරණයක්. ඒ පුළුල් බවට හේතු වෙන කාරණා ගණනාවක් තියෙනවා. මේක සමාජය තුළ කාලයක් තිස්සේ සාකච්ඡා වෙච්ච අපේ අධ්‍යාපන ක්‍රමයේ තියෙන අඩුපාඩු පිළිබඳ අධ්‍යයනය කරපු බොහෝ අය ඉන්නවා. ඒ පිළිබඳ බොහෝ සාකච්ඡා වෙලා තියෙනවා. ඒ වගේම තමයි අපිත් ආණ්ඩුවක් හැටියට, රජයක් හැටියට මේ සමස්ත පද්ධතිය තුළ තියෙන බරපතල අඩුපාඩු, හිදැස් මේ සියල්ලම සලකා බලා තමයි මේ පුළුල් ව්‍යුහාත්මක වෙනස ක්‍රියාත්මක කරන්න අපි 2024 සිටම ආණ්ඩු මාරුවත් සමගම අපි සූදානම් වෙමින් ක්‍රමානුකූලව සැලසුම් කරගෙන යන්නේ. එතකොට මෙතන ක්ෂේත්‍ර පහකින්, කුළුණු පහකින් අපේ මේ පරිවර්තනීය වෙනස, අධ්‍යාපනය තුළ මේ පරිවර්තනීය වෙනස ක්‍රියාත්මක කරන්න අපි ආරම්භ කරලා තියෙනවා. ඒක වෙනුවෙන් 2025 අයවැයේ සිට අපි මුදල් වෙන් කරමින් මේ කුළුණු පහ ඔස්සේම අපි ගමන් කරමින් ඉන්නේ. එතකොට උදාහරණයක් හැටියට 2026 අයවැය තුළ මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක කිරීම සඳහා රුපියල් මිලියන 24,986ක් වෙන් කරලා තියෙනවා. එක් එක් ක්ෂේත්‍රයට අපි මුදල් වෙන් කරලා තියෙනවා. උදාහරණයක් හැටියට විෂය මාලා සංවර්ධනයට රුපියල් මිලියන 6084යි, මානව සම්පත් වර්ධනයට මිලියන 1026යි, යටිතල පහසුකම් සංවර්ධනය සඳහා මිලියන 17,542ක්, තක්සේරු ක්‍රමය සහ ඇගයීම් ක්‍රමය දියුණු කිරීමට මිලියන 298ක් සහ මහජන දැනුවත් කිරීම සඳහා මිලියන 36ක් වශයෙන් මේ සමස්ත ක්‍රියාවලියටම අයවැය තුළිනුත් මුදල් වෙන් කරමින් ඉතාමත්ම සැලසුම් සහගතව මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ..